අයිබෝවන් මම වෛද්‍ය හර්ෂණී ඉදිරිසිංහ. අද බිලස් මනජරල් පොඩ්කාස්ට් එකෙන් අපි කාලීන මාතෘකාවක් ගැන තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි ඔසප් ගැටලු කොහොමද අපේ සමය සෞඛ්‍යයට බලපාන්නේ. ලස්සනට ඉන්න කොහොමද අපේ ඔසප් චක්‍රය කාන්තාවන්ට බලපාන්නේ කියන කාරණාව. මේ ගැන කතා කරන්න අපිත් එක්ක එකතු වෙනවා ආයුර්වේද වෛද්‍ය සුභාෂිනී රාජනායක මහත්මිය. අයිබෝවන් ඩොක්ටර්. අයිබෝවන්. අපි කතාබහ පටන් ගමු. ලංකාවේ කාන්තාවන් අතර බහුලව තියෙන ඔසප් ගැටලු මොනවද සහ මේවා ආයුර්වේදයේ කොහොමද සඳහන් වෙන්නේ කියන කාරණාව මුලින් සඳහන් කරලා. මේ වන විට ශ්‍රී ලංකාවේ බොහෝ කාන්තාවන් මේ ඔසප් ගැටලු සංකූලතාවලින් පෙළෙනවා. ඉතින් ඒ අතර විශේෂයෙන්ම මේ ඔසප් චක්‍රයේ සිදුවන වෙනස්කම් දක්නට ලැබෙනවා. එතකොට ඒ ඔසප් චක්‍රයේ සිදුවන වෙනස්කම් විදිහට ගත්තම ඩිලේට් වෙනවා අයි සර්කල් එක, නැත්නම් මිස්ඩ් පීරියඩ් එකක් ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව මේ අධික වේදනාවක් ඔසප් වීමේදී ඇති වෙන්න පුළුවන්. ඒ අධික වේදනාව අධික යටි උදරයේ ඇතිවන වේදනාව, කොන්දාශ්‍රිතව ඇතිවන වේදනාව, ඊට අමතරව වමනය ඔක්කාරය වැනි දේවල් ඇති වෙන්න පුළුවන්. ඒකට අපි කියනවා ඩිස්මෙනෝරියා කන්ඩිෂන් එකක් කියලා. ඊට අමතරව තව අධික ලෙස රුධිර වහනයක් මේ ඔසප් වීමේදී කාන්තාවන්ට වෙන්න පුළුවන්. එතකොට ඒකත් ඔසප් චක්‍රයේ ඇතිවන සංකූලතාවයක්. ඊට අමතරව මේ PMS premenstrual syndrome කියන එක මේ කාන්තාවන්ට මේ දවස්වල ඇති වෙන ඔසප් සංකූලතාවයක් විදිහට. ඊට අමතරව මේ අධික රුධිර වහනය වීමට අමතරව තවත් මේ ඔසප් චක්‍රයේ සිදු නොවීම, ඒ මෙනෝරියා කන්ඩිෂන් එකක් කියන එක ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව බහුලව මේ දවස්වල කාන්තාවන් කතා වෙන දෙයක් තමයි PCOS කියන කන්ඩිෂන් එක. ඉතින් polycystic ovary syndrome කියන තත්වයක් මේ දවස්වල මේ කාන්තාවන්ට බහුලව තියෙනවා. ඒත් එක්ක මම විශේෂයෙන් මතක් කරන්න ඕනි ශ්‍රී ලාංකේය කාන්තාවන් විදිහට මැදිවියේ ඒ වගේම යං කාන්තාවන්ට මේ දවස්වල ගොඩක්ම ඇනීමියා කියන ප්‍රශ්නය රෝගී තත්ත්වයේ තියෙනවා. එතකොට මේ ඇනීමියා නිසා හටගන්න ඔසප් චක්‍රයේ සිද්ධ වෙන බොහෝ සංකූලතා අද වෙන විට අපිට මේ ශ්‍රී ලංකාව තුළ දක්නට ලැබෙනවා. දැන් ඔය කාරණාවන් ගොඩක් වෙලාවට වර්තමානයේ අපි දන්න අපිට ඇහෙන නම්නේ. එතකොට ආයුර්වේදයේ මේවා කොහොමද සඳහන් වෙන්නේ කියන එකත් පොඩ්ඩක් අපි සඳහන් කරමු නේද? ඔව්. ආයුර්වේදයේ වසර 5000කට කලින් ඉඳන්ම මේ කාන්තාවන්ට ඇතිවන ඔසප් ගැටලු පිළිබඳව බොහොම අපූර්වවට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ අතර මම මතක් කරොත් ඔසප් වීම ආර්තවයේ සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්න සඳහන් වෙන්නේ යෝනි ව්‍යාපත්, ආර්තව ව්‍යාපත්, ආර්තව දුෂ්ටි කියන කැටගරයිස් වලට දාලා තමයි අපේ මේ ආයුර්වේදයේ මේවා සඳහන් කරලා තියෙන්නේ. හැබැයි මේවා බොහොම ගැඹුරු විදිහට ආයුර්වේද සඳහන් කරලා තියෙනවා. අද ප්‍රශ්න තියෙන්නේ අද කාලයේදී මේ වචන කිව්වට ගොඩක් දෙනා මේ ගැන දැනුවත්භාවයක් නැති එක. එතකොට ડોක්ටර් සාමාන්‍යයෙන් ඔසප් වීමේදී අධික ලෙස රුධිරය වහනයෙන් දැන් ડોක්ටර් කලිනුත් කියන්නේ ඇනීමියා තත්ත්වය ඊටාම මේ කොමන්ලි ලංකාවේ කාන්තාවන් අතර බහුලව තියෙනවා කියලා. එතකොට ඔසප් වීමේදී වැඩිපුර රුධිරය වහනය වෙනවා නම් මේක සාමාන්‍ය කාන්තාවගේ සෞඛ්‍යයට කොහොමද බලපාන්නේ? අනිවාර්යයෙන්ම මෙතන අපි රුධිර වහනයට කලින් අපි දැනගන්න ඕනේ ක්‍රමවත් ඔසප් චක්‍රයක් කියන්නේ මොකක්ද කියලා. එතකොට ආයුර්වේදයට අනුව මේ ක්‍රමවත් ඔසප් චක්‍රයක් කියන එක සඳහන් කරලා තියෙනවා. සම්පූර්ණ ඔසප් චක්‍රයට ගත වෙනවා චන්ද්‍ර මාස එකක්. ඒ කියන්නේ දින 28යි. ඒ 28ක කාලය තුල වුන් බෙදලා තියෙනවා ඍතු කාල, ඍතු ව්‍යතීත කාල සහ රජක් ශ්‍රාව කාල කියලා. එතකොට අපි මේ ආර්තවයේ ඔසප් වීම සිද්ධ වෙන කාලයට අපි කියනවා රජක් ශ්‍රාව කාලය කියලා. එතකොට අපේ ආචාර්යවරු අතීතයේදී කියලා තියෙන්නේ මේ ඔසප් වීම සාමාන්‍යයෙන් දින 3 5 7 විවිධ ආචාර්යවල විවිධ මත ප්‍රකාශ කරලා තියෙනවා. එතකොට නවීන විද්‍යාවට අනුව සාමාන්‍යයෙන් අපි දින 3ත් 7ත් අතර ප්‍රමාණයක් තමයි සාමාන්‍ය ඔසප් නිරෝගී කෙනෙක්ගේ ඔසප් වීමක් සිද්ධ වෙන්නේ. එතකොට රුධිර ප්‍රමාණය මිලිලීටර් 20ත් මිලිලීටර් 80ත් අතර පිටවීමක් සිද්ධ වෙනවා. ඒ වගේම මේ යන රුධිරය කිසිම ගන්ධයක් නැති රුධිරය තමයි පිට වෙන්නේ. ඒ වගේම මේ ඔසප් වීමේදී ඔවුන්ට කිසිම වේදනාවක් ඇති වෙන්නේ නැහැ. සාමාන්‍ය ඔසප් වීමකදී කිසිම වේදනාවක් රහිතව තමයි ඔසප් වීම සිද්ධ වෙන්නේ. ඉතින් කෙනෙක් මෙන්න මේ දේවල් වලින් බාහිරයට ගිහිල්ලා ඇගේ ඔසප් වීම සිද්ධ වෙනවා නම් අනිවාර්යෙන් එතන ඇගේ ශරීරය තුල සංකූලතාවයක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා තමයි ඇගේ ඔසප් වීම වෙනස් වෙලා තියෙන්නේ. එතකොට අධික රුධිර වහනය කියන එක කාන්තාවක්ට විශේෂයෙන්ම බලපානවා. ඇගේ පෝෂණය ඒ වගේ දේවල් ඇගේ ශරීරයෙන් ඉවත් වීම නිසා ඇගේ එදිනෙදා ජීවිතයේ වැඩ කටයුතු කරගැනීමේ ලොකු බාධාවක් ඇති වෙන්න පුළුවන්. කලින් පැවසූ විදිහටම මේ ඇනීමියා වගේ තත්ත්වත් රෝගී තත්ත්ව දක්වා උත්සන්න වීමේ හැකියාව තියෙනවා. එතකොට දැන් අපි ගොඩක් දකිනවා මම දැන් කාන්තාවන් එක්ක වැඩ කටයුතු කරගෙන යනකොට වෛද්‍යවරියක් විදිහට සමාජයේ බැහැලා වැඩ කරනකොට නෝටිස් වෙන එකක් තමයි ડોක්ටර්
ලංකාවේ කාන්තාවෝ ශ්‍රී ලාංකික කාන්තාවෝ වගේම දකුණු ආසියාතික කාන්තාවෝ ඔසප් චක්‍රය ගැන තියෙන දැනුම ගොඩාක් දුරට අඩුයි. ඊටත් වඩා ඔසප් චක්‍රයේ සෞඛ්‍ය ගැන මේගොල්ලොන්ගේ කාන්තාවන්ගේ තියෙන අවධානය අඩුයි. අපි ඒකට අවධානයක් දෙනවා අඩුයි. උදාහරණයක් විදිහට තද පේන් එකක් තියෙනවා නම් තද වේදනාවක් තියෙනවා නම් පේන් කිලර් එකකට පුරුදු වෙලා ඉන්නවා. ඒ වගේ දේවල් තියෙනවා. එතකොට අපි චුට්ටක් කතා කරොත් එහෙම හෝමෝන බලපෑම නිසානේ මේ ඔසප් චක්‍රය ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඔසප් චක්‍රයේ ඔය කියන අසමතුලිතතාවයන් ගැටලු ඇති වෙන්නේ හෝමෝන නිසාද? මොනවද ඒ හෝමෝන? ආයුර්වේදයේ සඳහන් කරලා තියෙන විදිහට ඖෂධ, ආහාර, විහරණ මේ දේවල් වලින් මේ ඇති වෙන සංකූලතා අපිට නවත්වා ගන්න, අවම කරගන්න හැකියාව තියනවාද? ඔව්, විශේෂයෙන්ම මේ ඔසප් චක්‍රය කියන එක රඳා පවතින්නෙම ශරීරයේ ඇතුලේ තියෙන හෝමෝන සමතුලිතතාවය, හෝමෝන ක්‍රියාකාරීත්වයත් එක්ක. එතකොට අපි එතනදී විශේෂයෙන් කතා කරනවා HPO ඇක්සිස් එකක් ගැන. ඒ කියන්නේ හයිපොතැලමස් pituitary ovarian axis. එතකොට මේ ත්‍රිත්වයේම හෝමෝන ශ්‍රාවය අපිට වැදගත් වෙනවා මේ අපේ ඔසප් චක්‍රය ක්‍රමානුකූලව නිවැරදිව පවත්වාගෙන යන්න. එතකොට විශේෂයෙන්ම මම හෝමෝන නම් වශයෙන් සඳහන් කරොත් GnRH, FSH, LH, estrogen, progesterone මේ කියන සියලුම හෝමෝනවල නිසි ක්‍රියාකාරීත්වය අත්‍යවශ්‍ය වෙනවා නිවැරදි නිරෝගී විදිහට කාන්තාවගේ ශරීරේ පවත්වා ගන්න, ඒ වගේම එයාගේ ඔසප් චක්‍රය ක්‍රමානුකූලව කරගන්න. ඉතින් ඒ හෝමෝනවල කිසියම් හෝ අසමතුලිතතාවයක් සිද්ධ වුණොත් අපේ ශරීරයේ සිදුවන මේ ක්‍රියාවලින් සියල්ලම වෙනස් වෙලා මේ ඔසප් චක්‍රයේ සංකූලතා මතුවෙන්න ගන්නවා. ඉතින් ඒ සඳහා ආයුර්වේදයේ ආහාර විහරණ වගේම දිනචර්යා කියන එක විශේෂයෙන්ම දක්වලා තියෙනවා. හරියට කෙනෙක් ඒ දේවල් අනුගමනය කරනවා නම් ඇගේ ශරීරයේ මේ ඇතිවන සංකූලතා ඉතාමත්ම අවම කරගන්න පුළුවන් කියලා. මම පොඩි උදාහරණ ටිකක් කියන්නම්. සාමාන්‍ය යෝග අභ්‍යාසයක්, යෝගාසනයක් කිරීම තුළින් අපිට හැකියාව තියෙනවා අපේ හයිපොතැලමස් උත්තේජනය කරන්න. ඉතින් ඒ හරහා අපිට හැකියාව තියෙනවා මේ හයිපොතැලමසින් ස්‍රාවය වන හෝමෝන උත්තේජනය කරන්න. ඉතින් කාන්තාවකගේ මේ හෝමෝන අසමතුලිතතාවයක් තියෙනවා නම් ඇය යෝග අභ්‍යාස වගේ දෙයක් පුහුණු වීම තුළින් ඇගේ ඒ හෝමෝන අසමතුලිතතාවය නිවැරදි කරගැනීමේ හැකියාව අපිට තියෙනවා. ඊට අමතරව තව ප්‍රාණායාම, මෙඩිටේෂන්, මයින්ඩ්ෆුල්නස් කියන දේවල් පුහුණු වීම තුළින් මේ කාන්තාවකගේ මානසික ආතතිය කියන එක අඩු කිරීම තුළිනුත් මේ හෝමෝන අසමතුලිතතාවය අපිට වළක්වාගෙන සෞඛ්‍යමත් විදිහට කාන්තාවක්ට ජීවත් වීමේ හැකියාව තියෙනවා. ඔබතුමිය මානසික ආතතිය ගැන කතා කරානේ. එතකොට මානසික ආතතියට ලක්වීම ඩිරෙක්ට්ලි බලපානවා මේ හෝමෝන් සයිකල් එකට, එහෙම නැත්නම් ඔසප් චක්‍රයට. ඒක වෙන්නේ කොහොමද කියලාත් අපි චුට්ටක් මතක් කරමු. ඔව්, මේ මානසික ආතතිය කියන එක අපේ මේ ඔසප් චක්‍රයට කෙලින්ම බලපානවා. අපේ මේ ඔසප් චක්‍රයේ තියෙන මේ HPO ඇක්සිස් එකේ හෝමෝන්ස් හරිම සෙන්සිටිව් මේ ඉමෝෂන්ස් වලට, මේ අපේ සිතුවිලි වලට. ඉතින් මේ ඉමෝෂන්ස් එක්ක අපි ඉතාමත් මානසික ආතතියකින් පීඩා විඳිනවා නම්, ගොඩක් ඕවර්තින්කර් කෙනෙක් නම්, ඒ වගේම මේ නින්ද අඩු, lack of sleep, ගොඩාක් නිදිමරණ කෙනෙක් නම් ඒක හේතු වෙනවා අපේ ශරීරයේ තියෙන කෝටිසෝල් ප්‍රමාණය, කෝටිසෝල් ලෙවල් එක වැඩි කරන්න. ඉතින් ඒ හරහා කෝටිසෝල් ලෙවල් එක වැඩි වෙනකොට ඔන්න බලපෑමක් ඇති කරනවා අපේ අර මම කියපු හෝමෝන ශ්‍රාවයට. ඉතින් හෝමෝන ශ්‍රාවයට බලපෑමක් ඇති වෙනවා අර කියපු නිදාන කාරණා නිසා. එතකොට අපේ ඔසප් චක්‍රයේ වෙනස් වීම සිදු වෙනවා. අධික රුධිර වහනයක් වෙන්න පුළුවන්. ඔසප් නොවීම වෙන්න පුළුවන්. ඔසප් චක්‍ර දෙකක් ඇතුළත කාලය වැඩි වෙන්න පුළුවන්. අර මම කලින් කිව්ව විදිහටම දින 28 චන්ද්‍ර මාස තුලදී ඔසප් වීම සිද්ධ නොවෙන්න පුළුවන්. ඒ වගේ බොහෝ කාරණා හේතු වෙනවා. ඉතින් ඒ වගේ වළක්ව ගන්න නම් අපි අනිවාර්යයෙන්ම මේ මානසික තත්ත්වය කියන එක අපේ හොඳ මට්ටමක අපි පවත්වා ගන්න ඕනේ. එතකොට අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔසප් චක්‍රය නිසා ඇති වෙන්න පුළුවන් සමය ගැටලු. ඔසප් චක්‍රයේ සංකූලතා නිසා ඇති වෙන්න පුළුවන් සමය ගැටලුනේ. එතකොට අපි බිරස්ම නැචරල් එකත් එක්ක වැඩ කරගෙන යනකොට අපිට ඉන්න කස්ටමර් බේස් එකත් එක්ක අපිට නිතර එනවා හෝමෝන අසමතුලිතතා කියලා අපිට ඩයග්නෝස් කරගන්න පුළුවන් කාන්තාව. එතකොට ඒ ගැන දැනුවත්භාවය මදි සහ ගොඩාක් දුරට එක්ස්ටර්නල් ට්‍රීට්මන්ට් එකකින් විතරක් ඒක සමනය කරන්න උත්සාහ කරන නොදැනුවත්භාවය නිසා. ඕන වෙනුවෙන් තමයි ඇත්තටම අපි මේ මාතෘකාව තෝරගත්තේ කතා කරන්න ස්කින් කෙයා ගැන කතා කරන කම්පැනි එකක් විදියට. එතකොට අපි චුට්ටක් කතා කරොත් හෝමෝන අසමතුලිතතාවයන් නිසා සමට ගැටලු ඇති වෙන්නේ කොහොමද? ඒවා සමෙන් එළියට පෙන්වන්නේ කොහොමද?
මෙන්න මේ ගැන චුට්ටක් කියමු. අපි කාන්තාවන් විදිහට සම කියන දේ ගැන හරිම සැලකිලිමත්. ඉතින් මම හිතනවා මේක බලන ඔබත් ඔබේ සම ගැන හරිම සැලකිලිමත් ඇති. මොකද ඔබව බාහිරයට නිරූපණය කරන්නේ තව පුද්ගලෙක් ඔබ වඳුරගන්න ඔබේ බාහිර ස්වරූපේ. ඔබේ සමෙන්. ඉතින් ඒ නිසා ඔබේ සම පිළිබඳව ඔබ සැලකිලිමත් වීම අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා. ඉතින් මේ menstrual circle එක ඔසප් චක්‍රය ගත්තම මේකේ අපේ ඇතුලේ ඇඟ ඇතුලේ සංකූලතා ඇති වුණොත් මේක එළියට පෙන්වන්න පටන් ගන්නවා. හැබැයි ඒක ඇඟ ඇතුලේ සංකූලතා ඇති වෙනවත් එක්කම පිටට පෙන්වන්නේ නැහැ. යම්කිසි කාලයක් ගන්නවා. එතකොට ඒ කාලෙත් එක්ක මේක හැමෙන් එළියට පෙන්වන්න පටන් ගන්නවා. හැමෙන් විතරක් නෙවෙයි. ඔබේ මුළු ශරීරයෙන්ම එළියට පෙන්වන්න පටන් ගන්නවා. ඉතින් අපිට විශේෂයෙන් සම ස්කින් එකෙන් ඒක පෙන්වනවා කියලා හිතෙන්නේ අපිට කෙනෙක් බාහිරයෙන් බලද්දී අපේ ඇස් දෙකට කෙලින්ම යන්නේ ස්කින් එකට සමට. ඉතින් අපි මොනවද කියලා බැලුවොත් මේ එළියට පෙන්වන ලක්ෂණ විදිහට අපිට විශේෂයෙන්ම කුරුලෑ සහිත මූණක් දකින්න පුළුවන්. මේ චීක්ස් වල ජෝලයින් එකේ විශේෂයෙන්ම කුරුලෑ ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව ඔබේ බෙල්ල කිහිලි ඒ වගේම ඉකිලි ආශ්‍රිතව අවපහ ගැන්වීමක් ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව අනවශ්‍ය ලෙස රෝම වර්ධනයක් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට සාමාන්‍ය කාන්තාවකගේ අපි දන්නවා අනවශ්‍ය ලෙස රෝම වර්ධනයක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් මේ ශරීරයේ ඇතුලේ තියෙන අසමතුලිතතාවය, ওই හෝමෝන අසමතුලිතතාවය නිසා ඒක එළියට පෙන්නන විදිහට තමයි අනවශ්‍ය ලෙස රෝම වර්ධනය වෙන්නේ. ඒ වගේම හිසකෙස් යෑම අපි සාමාන්‍යයෙන් දිනකට අපි කියනවා හිසකෙස් 100ක් විතර සාමාන්‍ය විදිහට යන්න පුළුවන්. නමුත් ඊට වඩා අධික ලෙස හිසකෙස් ගැලවී යාම මේ රෝගී තත්ත්වවලදී දකින්නට ලැබෙනවා. ඉතින් ඒ වගේම සාමාන්‍යයෙන් අපිට ඒ වගේ පුද්ගලයෙක් දැක්කම හරිම ඩල් ලුකින් එකක් තියෙන්නේ. හරිම කම්මැලි, ලෙතාජි ෆීලින් එකක් තියෙන කෙනෙක් තමයි අපිට පේන්නේ. ඉතින් ඒ වගේ සම්පූර්ණ ශරීරයේම සිදුවන බොහෝ වෙනස්කම් මේ සමහරහා එළියට එනවා මේ ඇතුලේ තියෙන හෝමෝන අසමතුලිතතාවය නිසා. ඒ වගේම ડોක්ටර් ඒවා පෙන්වන කාලවකවානු හරි වෙනස්. සාමාන්‍ය කෙනෙක්ගේ ඇඟ ඇතුලේ හෝමෝන අසමතුලිතතාවය වෙනවා. ඔන්න ඊට පස්සේ කෙනෙක්ගේ එක උණක් පමණින්ම එළියට ස්කින් එකෙන් එළියට ඒ ලක්ෂණ පෙන්වන්නේ නැහැ. යම් කාලයක් ගත වෙනවා. අනිවාර්යයෙන්ම යම් කාලයක් ගත වෙනවා. සාමාන්‍යයෙන් හෝමෝන අසමතුලිතතාවය වෙලා මාස 1ක් 3ක් කාලයක් යනකොට පොඩි පොඩි ඔන්න පිම්පල් එකක් දෙකක් මූණේ දාන්න ගන්නවා. හැබැයි ඊට පස්සේ මාස 3ත් 6ත් ඒක එක දිගටම තිබ්බොත් අර කුරුලෑ දාන එක දිගටම තියෙනවා. ඒ වගේම පොඩි පොඩි පිග්මන්ටේෂන් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අපි ඒක දැන් මාස 6ත් අවුරුද්දක් දක්වා එක දිගටම තිබ්බොත් මේ මම කලින් කියපු සම්පූර්ණ හයිපර් පිග්මන්ටේෂන් තත්ත්ව ඇති වෙන්න පුළුවන්, රෝම වර්ධනය ඇති වෙන්න පුළුවන්. ඒ සියලුම ලක්ෂණ අපේ සමෙන් එළියට එන්න පුළුවන්. එතකොට මට අහන්න ඕන වෙච්ච කාරණාවක් තමයි දැන් ඔසප් චක්‍රයේදීත් සාමාන්‍යයෙන් බ්‍රේක්අවුට්ස් පිම්පල්ස් ඇති වෙන්න පුළුවන් නේද? දැන් අපි කතා කරේ ඔය අසමතුලිතතාවයන් නිසා එහෙම නැත්නම් සංකෘතතා නිසා ඇති වෙන්න පුළුවන් ලක්ෂණනේ. ඊට අමතරව මම සඳහන් කරන්නේ ඔසප් චක්‍රය ආශ්‍රිතවත් සාමාන්‍යයෙන් බ්‍රේක්අවුට්ස් එන්න පුළුවන් නේද? ඔව් අනිවාර්යයෙන්ම. ඒක හරිම සාමාන්‍ය දෙයක්. ඒක 100%ම අපි කියනවා හරිම නෝමල්. සාමාන්‍ය පුද්ගලයෙකුගේ හොඳ නිරෝගී ඔසප් චක්‍රයක් සිද්ධ වෙනවා නම් ඔසප් වීමක් සිද්ධ වෙනකොට ඒ ඔසප් වීම ආරම්භ වීමට දින 3ත් 7කට කලින් මේ අපි මේ කියන පිම්පල්ස් බ්‍රේක්අවුට්ස් වගේ දේවල් මූණේ ඇති වෙන්න පුළුවන්. ඒක හරිම සාමාන්‍ය දෙයක්. ඉතින් ඒක වෙන්නේ අපේ හැඟේ හෝමෝන වෙනස්කමක් වෙනවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඊස්ට්‍රජන් හෝමෝන එක අපේ menstrual circle එකේ menstruation එක පටන් ගන්න කලින් drop වෙනවා. ඒකයි ඊස්ට්‍රජන් කියන හෝමෝන එකට අපේ ස්කින් එක හරිම sensitive. අපේ ස්කින් එකේ බ්‍රයිට්නස් කියන එක ඇති කරන්නේ ඒක ලොකු උදව්වක් වෙනවා. ඉතින් ඒක ඩ්‍රොප් වෙනවත් එක්කම අපේ මූණේ පිම්පල්ස් වගේ දේවල් එන්න පුළුවන්. ඒ වගේම ડોක්ටර් ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝන් එක මෙන්ස්ට්‍රේෂන් එක ස්ටාර්ට් වෙන්න ලඟ වෙනකොටම වැඩි වෙන්න පුළුවන්. එතකොට ඒත් එක්කම ඒක හරිම සෙන්සිටිව් වෙනවා. අපේ මේ මූණේ තියෙන ඔයිල් ග්ලෑන්ඩ්ස් වලට අපි කියන ඔය ඔයිල් ග්ලෑන්ඩ්ස් සෙල් වෙනවා. ඒ කියන්නේ ඉදි වෙන්න ගන්නවා. එතකොට අපි හැමෝම දන්නවා අපේ මූණේ පෝසස් තියෙනවා. ඉතින් ඒ පෝසස් බ්ලොක් වෙලා ඇක්නිස් කියන කන්ඩිෂන් ඇති වෙන්න පුළුවන්. ඔය හෝමෝන පැත්ත. ඒ වගේම ડોක්ටර් අපිට කතා කරන්න පුළුවන් මම කිව්වා අපේ මූඩ් ස්විංග්ස් වෙනවා, මූඩ් චේන්ජස් වෙනවා. අපි ස්ට්‍රෙස් එකේ ඉන්නවා නම් සාමාන්‍ය මෙන්ස්ට්‍රේෂන් එකක් ස්ටාර්ට් වෙන කලින් ඒ ස්ට්‍රෙස් එක හින්දා අපේ කෝටිසෝල් හෝමෝන් එක ස්ට්‍රෙස් හෝමෝන් එක වැඩි වෙන්න පුළුවන්. ඒ නිසාත් අපේ සාමාන්‍ය මූණේ පිම්පල් වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ තත්වයකදී ආයුර්වේදීයව අපිට දෙන්න පුළුවන් විසඳුම් නම් සංකූලතාවයකදී නෙමෙයි මම අහන්නේ. සාමාන්‍ය එදිනෙදා ජීවිතයේදී සාමාන්‍ය ඔසප් චක්‍රයක් තියෙන කාන්තාවකට ඔය ඇති වෙන සමය ගැටලු වලට මොන වගේ දේවල්ද කරන්න පුළුවන්?
ඔව්. ඒ වගේ කාන්තාවකට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. එයාගේ එන පිම්පල් එක පොඩ්ඩක් වළක්ව ගන්න, පොඩි පිග්මන්ටේෂන් එකක් නැති කරගන්න. බාහිරින් ආලේප පාවිච්චි කරාට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඇඟ ඇතුලේ සංකූලතාවයක් නැති නිසා. ඉතින් ඒ වගේ වෙලාවට අපිට පුළුවන් සාමාන්‍යයෙන් අපි ආයුර්වේදයේ සඳහන් වෙනවා සාමාන්‍ය සුදු හඳුන්, සැවැන්දරා, කුංකුම, වැල්මදට ඒ වගේ බොහෝ ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන නැචරල් දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් අඩංගු වෙන මොකක් හරි නැචරල් ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්න පුළුවන් අපේ මූණට, බොඩි ලෝෂන්, මූණට ෆේස් වොෂ් එකක් පාවිච්චි කරන්න පුළුවන්, ෆේස් ක්‍රීම් එකක් වගේ. හැබැයි නැචරලි ස්වභාවිකවම මේ දේවල් අඩංගු වෙන දෙයක් පාවිච්චි කරොත් තමයි මම හිතන්නේ ඊටාත්ම හොඳ අර අනතුරු නැති හොඳ ප්‍රතිඵලදායක දෙයක් ලැබෙන්නේ. එතකොට අපි දැන් කතා කරන්නේ සංකුලතා නිසා ඇති වෙන හයිපර් පිග්මන්ටේෂන්ස්. ඒතර අපිට නිතර දෙවේලේ හම්බ වෙනවා ඒ වගේ දේවල් එක්ක ස්ට්‍රගල් කරන කාන්තාවෝ. එතකොට එහෙම කෙනෙක් පාවිච්චි කරනවා නම් ඔය කියන බාහිර ආලේපන හරි මොනවා හරි ඒක ප්‍රමාණවත්ද? ඒකෙන් ඇත්තටම අඩු වෙනවද? කොහොමද එහෙම වෙන්නේ? ඒක ડોක්ටර් කොහෙත්ම ප්‍රමාණවත් නැහැ. මොකද අපි කොච්චර දැන් අපේ ඇතුලේ සංකූලතාවයක් තියෙනවා. අපේ ඇඟ ඇතුලේ හෝමෝන් ඉම්බැලන්ස් එකක් තියෙනවා. එහෙම තියෙද්දී අර බාහිරයට පෙන්වන දේ වෙනුවෙන් අපි එළියෙන් මොන ආලේපය ගෑවත් අපේ ඇඟ ඇතුලේ තියෙන දේ අපි හැදුවේ නැත්නම් අර ආලේපයේ ගාලා අපි ඒක අඩු කරගත්තත් නැවතත් එළියට පෙන්වම් කරන්න ගන්නවා. ඒ නිසා ඔබට ඒ ඇඟ ඇතුලේ ඔබේ ශරීරයේ ඇතුලේ හෝමෝන ඉම්බැලන්ස් එකක් හරි සංකූලතාවයක් හරි තියෙනවා නම් ඔබට අර ඔබේ මානසික සුවතාවයේ උදෙසා පමණක් ඔබට මේ පිටින් ආලේපන පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඔබ වෛද්‍යවරයෙක් හම්බ වෙලා ඔබේ ශරීරයේ අභ්‍යන්තරව තියෙන ගැටලුව නිරාකරණය කර ගැනීම සඳහා වෛද්‍ය ප්‍රතිකාර ලබා ගැනීම අත්‍යවශ්‍යම වෙනවා. එතකොට හයිපර් පිග්මන්ටේෂන් මැනේජ්මන්ට් ගැන කතා කරොත් වසර දහස් ගාණක් තිස්සේ පරණ ඖෂධයක් විදිහට කුංකුම එහෙම නැත්නම් සැෆ්‍රන් ආයුර්වේදයේත් සඳහන් වෙනවා. ඒ වගේම ඊජිප්තු ශිෂ්ටාචාරය මම හිතන්නේ රුප්පලාවන්‍ය පිළිබඳ ඉතා දියුණු ශිෂ්ටාචාරයක්. ඒගොල්ලොත් සැෆ්‍රන් පාවිච්චි කරා කියන එක කියනවා. සැෆ්‍රන් වලින් ඇත්තටම හයිපර් පිග්මන්ටේෂන් මැනේජ් වෙනවද ආයුර්වේදය සහ ඔබ දන්න විද්‍යාව අනුව? ඔව් මම හිතන්නේ අනිවාර්යයෙන්ම මැනේජ් වෙනවා. මොකද කුංකුම සැෆ්‍රන් කියන දේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් අපි නවීන තාක්ෂණයට අනුව බැලුවම විශේෂයෙන්ම කැරොටිනොයිඩ්ස් තියෙනවා. ඔබ අපි හැමෝම දන්නවා කැරොටිනොයිඩ්ස් තියෙන තව එකක් තමයි කැරට් කියන්නේ. එතකොට ඔබ හැමෝම දන්නවා කැරට් කෑවම සුදු වෙනවා කියන එක. ඉතින් කුංකුම වලත් මෙන්න මේ දේ අඩංගු වෙනවා. ඉතින් මේකෙන් මෙලනින් වර්ණකයේ සෑදීම ඒ සම්බන්ධ විද්‍යාවක් තමයි තියෙන්නේ. එතකොට සාමාන්‍ය හයිපර් පිග්මන්ටේෂන් වලදී අපි කියන්නේ මෙලනින් වැඩිපුර ස්‍රාවය වෙනවා කියන එක. කුංකුම වලදී මෙලනින් ක්ලස්ටරින් වෙන එක, මෙලනින් එකතු වීම වළක්ව ගන්න පුළුවන් අපිට එකම තැනකට. ඒ වගේම හොඳ මයික්‍රෝ සර්කියුලේෂන් එකක් කුංකුම නිසා ඇති වෙනවා. ඉතින් ඒ නිසා මම නම් කියන්නේ කුංකුම කියන්නේ බොහොම හොඳ ද්‍රව්‍යයක් අපේ සමට එකතු කරගන්න පුළුවන් නම් මේ පිටින් ආලේප කරන්න නැචරල් විදිහට. අපි ආපහු අපේ මාතෘකාවට ප්‍රවිෂ්ඨ වුණොත් අපි කතා කරගෙන ආවේ උසප් චක්‍රයේ ඇති වෙන සංකූලතා කොහොමද අපේ සමත බලපාන්නේ කියන කාරණාවනේ. එතකොට අපි මුලදිම කිව්වා සමහර ආහාර විහරණ එතකොට ඔබතුමිය සඳහන් කරා දිනචර්යා මේ දේවල් නිවැරදිව භාවිතා කරනවා නම් මේක මැනේජ් කරගන්න පුළුවන් කියන කාරණාව. එතකොට මට පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද ඔබතුමියගෙන් මොන වගේ ආහාරද අපි නොගෙන ඉන්න ඕනේ, මොන වගේ ආහාරද අවොයිඩ් කරන්න ඕනේ. එහෙම නැත්නම් මොන වගේ ආහාරද අපි අපේ කැමට එකතු කරගන්න ඕනේ. ඔව් ආහාර පාන කියන්නේ අපි පිටින් ගන්න දේ නිසා තමයි අපේ අභ්‍යන්තරේ රඳා පවතින්නේ. ආයුර්වේදයට අනුවත් සඳහන් වෙනවා ආහාර නිද්‍රා බ්‍රහ්මචර්ය. මෙන්න මේ තුන තමයි කෙනෙක් පුද්ගලෙක් රෝගී තත්ත්වයට ඇති කරන්නේ. ආහාර, නිද්‍රා කියන්නේ නිද්‍රා සහ බ්‍රහ්මචර්ය. එතකොට ආහාර කියන දේ විශේෂයෙන්ම වැදගත් වෙනවා අපේ ශරීරයට. එතකොට අපි ගන්නේ පෝෂකායි ආහාරයක්. ඒක මත තමයි අපේ ශරීරයේ ඇතුලේ නිපදවන සියල්ලම රඳා පවතින්නේ. ඉතින් ડોක්ටර් අපි නිවැරදි ආහාර පෝෂදායී ආහාර ගැනීම ඒ වගේම ඒ ආහාර ක්‍රමානුකූලව ඒ කියන්නේ මීල් සාමාන්‍ය අපි මීල් ස්කිප් කරනවා මේ දවස්වල ගොඩක් අය. ඉතින් මේ වගේ මීල් ස්කිප් කරන්නේ නැතුව හරියට ඒ තමන්ගේ මීල් එක ගන්න එක ඒ වගේම ගොඩක් අය මේ දවස්වල රැල්ලට ෆාස්ටිං කරනවා. නිරාහාරව සිටිනවා. නිරාහාරව සිටීම කළ යුතුයි ඒ තැනට අවශ්‍ය විදිහට. නමුත් ඒ වගේ දේවල් වලින් මේ වගේ තත්ත්ව වැඩිපුරම පෙන්눔 කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් අපි මගහැරව ගන්න ඕනේ. විශේෂයෙන් ආහාර ගැන සඳහන් කරාම ගොඩක්ම ඔය කුරක්කන් පිටි, සම්බපු සහල්, මුං ඇට, කව්පි වගේ ධාන්‍යමය නිෂ්පාදන වැදගත් වෙනවා. ඒ වගේම ගොටුකොළ, මුරුංගා ඒ වගේ දේවල් අපිට ආහාරයට එකතු කරගන්න පුළුවන්
කැම තියෙන ඒ වගේම හර්බල් ටී වගේ දේවල් මේ දවස්වල ඕන තරම් මාකට් එකේ තියෙනවා. කුරුඳු වගේ දේවල් බොහොම වැදගත් වෙනවා. ඒ වගේම කන කෑම වලට අමතරව අපි අනිවාර්යෙන් නොගතිය යුතු කෑම ගැන කතා කරන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් ගත්තම මේ අපි ගොඩාක්ම සමාජයේ මේ දවස්වලට කුකුල් මස් තියෙනවා, බොයිලර් කුකුල් මස්. ඉතින් මේ වගේ දේවල් ගන්නවා කියන්නේ මං හිතන්නේ කාන්තාවකගේ ශරීරයේ බොහෝ හෝමෝන අසමතුලිතතාවයක් ඇති කරන්න ඉඩ තියෙනවා. ඉතින් කෘත්‍රිම ආහාර ගන්න එක, කෘත්‍රිම පාන වර්ග ගන්න එක, මෙවැනි හෝමෝන විදපු බොයිලර් කුකුල වගේ දේවල් ආහාරයට ගන්න එක මේ වගේ දේවල් අනිවාර්යෙන් අපි වළක්ව ගන්න ඕනේ. ඒ වගේම තමයි තව වැඩිපුර තෙලේ බැඳින ආහාර ගන්න එක, ඊට අමතරව ගොඩක් උෂ්ණාධික ආහාර ගන්න එකත් මම හිතනවා අපි මේ හෝමෝන අසමතුලිතතාවයට වැදගත්, ඒ කියන්නේ ගොඩක් බලපෑම් ඇති කරනවා. ඒ නිසා ඔබට පුළුවන් නම් ඔබේ ඇඟ නිවෙන්න, හොඳ සෞඛ්‍යමත් විදිහට ආහාර ගන්න, හොඳ ජීවන රටාවක් පවත්වා ගන්න, හොඳට වාගේ විහරණත් පවත්වා ගන්න පුළුවන් නම් ගොඩක් වැදගත් වෙනවා මේ දේවල් ඔයාගේ ජීවිතෙන් අයින් කරගෙන හොඳ සෞඛ්‍යමත් කාන්තාවක් විදිහට ඉදිරියට යන්න. මොකද කාන්තාවක් කියන්නෙම අපේ මේ සමාජයේ විශේෂ තැනක් තියෙන කෙනෙක්. එතකොට කාන්තාවක් නිරෝගී වෙන්න ඕනි. කාන්තාවකට හැකියාව තියෙනවා තවත් දරුවෙක් බිහි කරන්න. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් කාන්තාව නිරෝගී පුද්ගලයෙක් විය යුතුයි. ඒ නිසා මේ වගේ ආහාර වලින් බැහැර වෙලා හොඳ සෞඛ්‍යමත් ආහාර ගන්න ඕනි. ඊට අමතරව මම කලින් කිව්වා වගේම ડોක්ටර් අර යෝග අභ්‍යාස, ප්‍රාණායාම, ඔයා මෙඩිටේෂන් ප්‍රැක්ටිස් කිරීම මේ වගේ දේවල් බොහොම වැදගත් වෙනවා අපේ සෞඛ්‍ය පවත්වාගෙන යන්න. ඉතින් ඔබටත් පුළුවන් නම් මේ දේවල් ඒ විදිහටම කරන්න. මම හිතනවා බලන් ඉන්න ඔබටත් මේ වගේ රෝගී ලක්ෂණ තියෙනවා නම් ප්‍රතිකාර නොකරත් මේ දේවල් වලින් වැළකී සිටියොත් අනිවාර්යයෙන්ම ඔබට සෞඛ්‍යමත් ජීවිතයක් ගත කරන්න පුළුවන්. මං හිතනවා අපි ඉතා හොඳ වැදගත් කාරණා ටිකක් කතා කරා කියලා අපේ ඔඩියන්ස් එකට. ඉතින් බොහොම ස්තුතියි අපිත් එක්ක අද දවසේ එකතු වුණාට විලස්මා නැචරල් වෙනුවෙන්. ඉතින් ඔබත් මේ වගේ සෞඛ්‍ය ගැටලු වලින් පෙළෙනවා නම් හයිපර්පිග්මන්ටේෂන්ස් වෙන්න පුළුවන්, සුවනවන කුරිලා තත්ත්ව වෙන්න පුළුවන්, ඔසප් චක්‍රයේ අක්‍රමිකතාව වෙන්න පුළුවන්. මේ වගේ දේවල් වලින් පෙළෙනවා නම් ඔබත් අදම සුදුසුකම්ලත් ආයුර්වේද වෛද්‍යවරයෙක් හමු වෙලා ඔබේ ලස්සන වෙනුවෙන්, ඔබේ කොන්ෆිඩන්ස් එක වෙනුවෙන් ඒ අවශ්‍ය ප්‍රතිකාර සහ ප්‍රතිකර්ම කරගන්න කියලා අපි ඔබව දැනුවත් කරනවා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි.